අයිබෝ සාදරයෙන් පිළිගන්න SLND YouTube channel එකට කාලයකට පස්සේ අද අරගෙන ආවේ බයික් එකක් ගැන නෙමෙයි බයික් පදිනකොට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍යම දෙයක් තමයි හෙල්මට් එක. හෙල්මට් එකක් ගැන කතා කරන්න. ලංකාවේ මේ වෙනකොට වැඩි වශයෙන් පාවිච්චි වෙන රැල්ලක් වගේ හැදිච්ච හෙල්මට් එක TikTok එකේ ගත්තත් Facebook එකේ ගත්තත් ගොඩක්ම මාකට් කරන හෙල්මට් එකක් තමයි මේ Vega Bolt කියලා කියන්නේ. ඉතින් අද මම තීරණය කරා මේ Vega Bolt හෙල්මට් එකක් අරගෙන මාසයක් විතර යූස් කරලා මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක කියන්නේ ඇත්තටම මේ හෙල්මට් එක ගන්න වටිනවද මේක ඔය කියන තරම් හොඳ හෙල්මට් එකක්ද කියන එක ගැන පොඩි වීඩියෝ එකකින් කතා කරන්න. මේ හෙල්මට් එක ගැන අපි කතා කරොත් ඉස්සෙල්ලා ඩිසයින් එක ගැන කතා කරොත් මේක සම්පූර්ණයෙන්ම අපිට ගන්න පුළුවන් ෂෝයි හෙල්මට්ස් වල සහ AGV එන ආభాෂය අරගෙන තියෙන දැඩි වශයෙන් මේ ෂේප් එක එතකොට මේ පොඩි මේ ස්පොයිලර් එක වගේ පිටිපස්සෙන් ඇවිල්ලා තියෙන පාර්ට් එක මේක එක්සෝස්ට් එකක් විදිහට තමයි බයික් වල බලා ගන්න හම්බෙන්නේ වින්ඩ් එක එක්සෝස්ට් කරන්න. නමුත් මේක නිකන් මේ ෂෝ අයිටම් එකක් විදිහට තියෙන්නේ. ඇත්තටම මේකෙන් ලොකු කාර්යයක් සිද්ධ වෙන්නේ නැහැ. ඔය විදිහට මේක අර පිට පෙනුම ප්‍රීමියම් විදිහට ඩිසයින් කරලා තියෙන හෙල්මට් එකක් කියලා කියන්න පුළුවන් මූලික වශයෙන්. මෙහෙමම අනිත් පැත්තට අපි ගත්තොත් මේකේ ඉන්ටීරියර් පැත්තට ආවොත් මේකේ කුෂනින් ඇත්තටම හොඳයි. මේකේ හෙල්මට් එක ඔලුවට දාගත්තට පස්සේ වේට් එක පැත්තෙන් ගත්තත් කම්ෆර්ට් එක පැත්තෙන් ගත්තත් ලොන්ග් රයිඩ් එකකදී වුණත් ඇත්තටම මේක මේ රුපියල් 10000ට 11000ට වගේ තියෙන මේ හෙල්මට් එකක් කියලා එහෙම තේරෙන්නේ නැහැ. ඇත්තටම මම යූස් කරලා තියෙන GK3 ඒ වගේම XJC වගේ හෙල්මට්ස් ඒ වගේ මම රිවිව් කරනකොට ගොඩක් එක්ස්පෙන්සිව් K5 වගේ හෙල්මට් පවා දාලා තියෙන. ඇත්තටම හෙල්මට් එක ඔලුවට දාගත්තට පස්සේ ඇත්තට මේ කුෂන් වලින් මේ පැඩින්ස් වලින් ඇත්තටම ලොකුවට මේක චීප් හෙල්මට් එකක් කියලා තේරෙන්නේ නැහැ. ඒ වගේම ලුක් ඇන්ඩ් ෆීල් එක අදිනුත් දුරින් බැලුවාම මේක ගොඩක් අර චීප් හෙල්මට් එකක් කියලා නම් තේරෙන්නේ නැහැ. අපි ඇත්තටම මේක ගත්තොත් ඩිසයින් එක පැත්තෙන් නම් හෙල්මට් එකට දෙන්න පුළුවන් 10න් 7ක් විතර දෙන්න පුළුවන්. ඇත්තටම කම්ෆර්ට් එක පැත්තෙන් සහ ඩිසයින් එක පැත්තෙන්. නමුත් හෙල්මට් එකක් කියන්නේ ඩිසයින් එක සහ කම්ෆර්ට් එක විතරක් නෙමෙයි. මේකේ සේෆ්ටි පැත්ත මොන වගේද කියලා අපි පොඩ්ඩක් කතා කරමු. හෙල්මට් එකේ සේෆ්ටි එක පැත්තට ගත්තොත් මේක ඩොට් සර්ටිෆයිඩ් හෙල්මට් එකක්. මේ DOT එහෙම නැත්නම් ඩිපාර්ට්මන්ට් ඔෆ් ට්‍රාන්ස්පෝර්ටේෂන් කියන මේ USA වල තියෙන ඩිපාර්ට්මන්ට් එකෙන් සර්ටිෆයි කරන මේ සර්ටිෆිකේෂන් එකක් මේක. නමුත් මේක USA ගිහිල්ලවත් ඒගොල්ලොන්ගේ කොහෙටවත් ගිහිල්ලා කරන්න ඕනේ නැහැ. මේක මැනුෆැක්චරර් විසින්ම නිර්ණායක කිහිපයක් යටතේ හෙල්මට් එක ටෙස්ට් කරලා ඒගොල්ලන්ට පුළුවන් මේක ඩොට් සර්ටිෆයිඩ් හෙල්මට් එකක් කියලාම කියන්න. එන්නේ ඒකත් එක්ක එතකොට මැනුෆැක්චරර් මොන විදිහට මොන පසුබිමක් යටතේ මේක ඩොට් සර්ටිෆයිඩ් කරගන්නවාද කියන එක විනිවිදභාවය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා කිසිම විදියකින් මේ ඩොට් සර්ටිෆයිඩ් කියන සර්ටිෆිකේෂන් එක යටතේ විතරක් හෙල්මට් එකක සේෆ්ටි එක මනින්න අමාරුයි. ඒ වගේම මේක ISI කියන්නේ Indian Standard Institute. මේක ගත්තොත් ටිකක් හොඳ මට්ටමක තියෙනවා මේ ISI කියන ස්ටෑන්ඩඩ් එක. ඉන්දියාවේ ගොඩක් ප්‍රොඩක්ට්ස් වලට මේ ISI කියන තත්ත්ව සාතිකය ලබා දෙනවා. ලංකාවේ සෙල්ලර්ස් වලට වඩා හොඳ තැනක තියෙනවා. ඉතින් ඒක කියන්නේ මෑස් මාකට් එක ඉන්දියාවේ ලොකු ප්‍රොඩක්ෂන් එකක් වෙනවා. හැම බඩුවකම හැම දෙයක්ම තියෙන ලොකු වයිඩ් රේන්ජ් එක මාකට් එකක් ඉන්දියාවේ තියෙනවා. ඉන්දියාවේ මැනුෆැක්චර් වෙන බඩු වැඩි. ඒකත් එක්ක ඒගොල්ලෝ තත්ත්ව සාතිකයක් දෙනකොට ටිකක් හොයලා බලනවා. ඒකත් එක්ක මේ ISI කියන තත්ත්ව සාතිකයේ තියෙන එක ගැන මේ හෙල්මට් එකේ සෑහීමකටපත් වෙන්න පුළුවන්. නමුත් අපිට මෙතනින් එහාට හෙල්මට් වල බලා ගන්න හම්බ වෙන ගත්තොත් යුරෝප් වල අපිට බලා ගන්න පුළුවන් ඉකොනොමික් කමිෂන් එකෙන් දෙන ස්ටෑන්ඩඩ් එකක් තියෙනවා. සේෆ්ටි ස්ටෑන්ඩඩ් එකක්. ඒක ගොඩක්ම හොඳ තැනක තියෙන එකක්. ඒ ස්ටෑන්ඩඩ් එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. අපිට ෂෝවි AGV වගේ ඒ හෙල්මට්ස් වලත් ප්‍රීමියම් හෙල්මට්ස් වල තමයි මේ වගේ සේෆ්ටි සර්ටිෆිකේෂන්ස් බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම අපිට ස්නෙල් කියන තත්ත්ව සාතික වගේ දේවල් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මේකේ ඉන්නේ ඩොට් සර්ටිෆයිඩ් සහ ISI සර්ටිෆයිඩ් සේෆ්ටි සර්ටිෆිකේට්ස් දෙකක් විතරයි. මේ දෙකම අපි නිතර දෙවේලේ දකින අපිට අඩුවට ගන්න තියෙන හෙල්මට් වලට වඩා හැබැයි හොඳ සේෆ්ටි එකක් ඔලුවට ලබා දෙනවා. මේ විතරක්ම නෙමෙයි අපි ගත්තොත් ඉන්දියාවේ රුපියල් 2000ට අඩුවෙන් තියෙන ඉන්දියන් රුපියල් 2000ට අඩුවෙන් තියෙන හෙල්මට්ස් අතර අපි ගත්තොත් ස්ටඩ් එතකොට ස්ටීල් බර්ඩ් ඔය වගේ හෙල්මට්ස් අතර මේ Vega හෙල්මට් එකේ ඩියුරබිලිටි එක ගොඩක් හොඳයි කියලා අපිට ඩියුරබිලිටි ටෙස්ට් වල බලා ගන්න පුළුවන්. ස්ට්‍රෙච් ආමයි මම කුළු මිටියෙන් එහෙම ගහලා අපිට බලා ගන්න පුළුවන්. වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒවට අනිත් හෙල්මට් වලට සාපේක්ෂව මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන Vega හෙල්මට් එක හොඳින් ඔරොත්තු දෙනවා. මේකත් එක්ක සේෆ්ටි එක පැත්තෙන් ගත්තොත් රුපියල් 10000 15000 අතර යන රේන්ජ් එකේ තියෙන හෙල්මට් එකක් විදිහට ඉතාම හොඳ සේෆ්ටි එකක් ඔලුවට ලබා දෙනවා. සාමාන්‍යයෙන් නිතර දෙවේලේ අපිට මූණ දෙන්න වෙන ඇක්සිඩන්ට් වලින් 80%ක් 90කින් විතර මේ හෙල්මට් එක අපේ සම්පූර්ණ ඔලුවටම
ආරක්ෂාවක් ලබා දෙයි කියලා මට මේ හෙල්මට් එක ගැන ගත්තොත් මේකේ බිල්ඩ් ක්වොලිටි එකත් එක්ක බැලුවොත් මට බොහෝ දුරට මට කියන්න පුළුවන් ඒ වගේ ආරක්ෂාවක් ඔළුවට ලබා දෙයි කියලා. හෙල්මට් එකේ බිල්ඩ් ක්වොලිටි එක පැත්තට ආවොත් මේක මේ ඉම්පැක්ට් වලට ඔරොත්තු දෙන ABS මැටීරියල් එකෙන් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම වයිස් එක ගත්තොත් අපිට බ්ලූ කලර්, ක්ලියර් සහ මේ විදිහට මේ සිල්වර් කලර් එකෙන් තමයි වයිසස් බලා ගන්න හම්බ වෙන්නේ. මේක UV protective scratch resistant helmet එකක් කියලා කියන්නේ helmet වයිස් එකක් කියලා කියන්නේ. මේක scratch resistant කියලා කිව්වට scratch එකකට පොඩි පොඩි සිරුම් වලට ඉක්මනින් හීරෙන්න බලන ගතියක් තියෙනවා. ඒ නිසා වයිස් එක පරිස්සම් කරගන්න. මේක අර ප්‍රීමියම් හෙල්මට් එකක් නොවෙන නිසා මේගොල්ලෝ ප්‍රීමියම් වචන පාවිච්චි කරාට කිසිම අවස්ථාවක මේකේ මේ වගේ ප්‍රීමියම් මැටීරියල්ස් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන් මේ වගේ හෙල්මට් එකක් ගන්නවා නම් හීරෙන්නේ නැතුව තියාගන්න, පරිස්සම් කරගන්න බලා ගන්න. සාමාන්‍ය මේ වයිස් එක විතරක් ඉතාම පහසුවෙන් මේ ස්ප්‍රින්ග් දෙක පල්ලෙහාට මේව කරලා පන්න ගන්න පුළුවන් වයිස් එක. වයිස් එක පන්නලා අපිට වයිස් එකක් මාරු කරගන්න පුළුවන්. මේ වෙනකොට රුපියල් 2000ක් වගේ මුදලකට මේ වයිස් එකක් අපිට මාරු කරගන්න පුළුවන්. නමුත් ඉතින් ඔයගොල්ලෝ මේක පරිස්සමෙන් පාවිච්චි කරනවා නම් ඇත්තටම ලොකු ගැටලුවක් නැහැ. මේක UV ප්‍රොටෙක්ටිව්ද කියලා මම ඒක මේ ටෙස්ට් කරලා බැලුවේ නැහැ. ඒක ටෙස්ට් කරන විදි තියෙනවා. අපි UV සන්ග්ලාස් දෙකක් කියම ටෙස්ට් කරන විදියට මම එහෙම කරලා බැලුවේ නැහැ. නමුත් අවුවේ රයිඩ් කරනකොට ඇත්තටම S2කට ලොකු අමාරුවක් නැහැ. ඒ වගේම රැට වුණත් වයිස් එක දාලා යනකොට පාර එහෙම පේන්නේ නැති තරමට යන්නේ නැහැ. බොහෝ දුරට පාර හොඳට ක්ලියර් පේනවා. ඒ නිසා ඇත්තටම වයිස් එක හොඳ වයිස් එකක් කියලා කියන්න පුළුවන්. හෙල්මට් එකේ අනිත් බිල්ඩ් ක්වොලිටි එකේ පැත්තෙන් එන දේවල් වලට කිව්වොත් මේ උඩ තියෙන එයා ඉන්ටේක් දෙකක් ඇත්තටම ෂෝ අයිටම් එකක් වගේ තමයි. ඇත්තටම මේ දෙකෙන් වැඩක් වෙන්නෙම නැති තරම් බයික් එකේ පෙනුම හෙල්මට් එකේ පෙනුමටම විතරයි මේ ඉන්ටේක් දෙක තියෙන්නේ. ඇත්තටම ඒක මේක චීප් ප්ලාස්ටික් කියලා අතට ඇල්ලුව බැලුව ගමන් පේනවා. හරිම චීප් විදියට ඩිසයින් කරලා තියෙන කියලා. ඒකම මම කලින් කිව්ව මේ පිටිපස්සේ තියෙන එක්සෝස්ට් එකක් විදියට එන්නේ නැත්තම් මේක මේ ගත්තොත් එන්නේ මේක ඩිසයින් එකේ මේකත් ඇත්තටම බොහොම චීප් ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරලා තියෙන්නේ. අතට අරගෙන අතට ආයෙ ගලවන්න හැදුවොත් මේක මේ සෙපරේට්ලි මේක අයින් කරන්න පුළුවන්. මේක අයින් කරොත් හැඩෙන ගානට වගේ චීප් විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. නමුත් ඕවරෝල් ඔළුව ආරක්ෂා වෙන්න අවශ්‍ය මේ ෂෙල් එක බොහොම හොඳින් ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම හෙල්මට් එක ඇතුලේ පැඩින් කුෂන් ඔක්කොම ගලවලා අපිට හොදන්න පුළුවන්කම තියෙනවා සෙපරේට්ලි 1 by 1. මේවා ඇත්තටම ගොඩක් හොඳ විදියට බිල්ඩ් කරලා තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේ ඉස්සරහා ඇවිල්ලා තියෙන එයා ඉන්ටේක් එකත් හරිම චීප්. ඇත්තටම මේක ඇරියත් වැහුවත් මේ හෙල්මට් එක දාගෙන යනකොට එන හුලම් පාර අපේ මූණට කොහොමද එනවා. හුලම් පාර හරි වැස්සක් හරි ආවොත් අනිවාර්යෙන් මූණට වතුර පාර ඒ පොඩියට ස්ප්‍රින්කල් එකක් විදියට එනවා. පොඩි වතුර පාරක් විදියට හරි හුලම් පාර හරි එනවා. මේක ඇරියත් වැහුවත් කිසිම විදියකින් මෙතන වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඇත්තටම මේකත් අර හෙල්මට් එකේ යම්කිසි ෆීචර් එකක් තියෙනවා කියලා පෙන්වන්න තමයි දීලා තියෙන්නේ. කොහොමත් ලංකාවේ මේක රුපියල් 10500 10,000න් විතර පටන් අරගෙන රුපියල් 14500 විතර යනවා. මුලින්ම මේක මට මතක විදිහට රුපියල් 8,000ට විතර ලංකාවට ආවේ. ඒ ප්‍රයිස් රේන්ජ් එකේ හෙල්මට් එකක් විදිහට හොඳයි. ඉන්දියාවේ රුපියල් 1900 ගානකට වගේ තියෙන හෙල්මට් එක මේ Vega Bolt කියන්නේ. ඉතින් ඒ ප්‍රයිස් රේන්ජ් එකේදී ගත්තොත් ඇත්තටම මේක ඉතාම හොඳ හෙල්මට් එකක් කියලා කියන්න පුළුවන්. තවත් මේකේ හේතු කාරණා කීපයක් බයික් එකේ රයිඩ් කරනකොට අපිට කොහොමද උපකාර වෙන්නේ කියන එක ගැන. මේකේ හෙල්මට් සයිසස් වලින් දැනට මම දන්න විදිහට ලංකාවේ බලා ගන්න හම්බ වෙන්නේ මීඩියම් සහ ලාර්ජ් කියන සයිස් දෙකෙන්. මීඩියම් කියන්නේ සෙන්ටිමීටර් 60, ඔළුවේ වට ප්‍රමාණය සෙන්ටිමීටර් 60. 62 තමයි ලාර්ජ් වලට සෙට් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝගේ ඔළුවේ වට ප්‍රමාණයට සෙට් වෙන විදිහට හෙල්මට් එක අරගන්න. ගොඩක් තදට ගන්නත් එපා, බුරුලට ගන්නත් එපා. බුරුලට ගද්දි මොකද මේ පැඩින්ග්ස් ටික ඇතුළට යනකොට ඔයගොල්ලෝගේ ඔළුව බුරුල් වෙන්න ගන්නවා. ඒ වගේම බුරුලට ගත්තොත් කොහොමත් තව කල් යනකොට තවත් හෙල්මට් එක ලූස් වෙන්න ගන්නවා. අනිත් එක මේකේ මේ ලොක් එක අපිට බලා ගන්න හම්බ වෙන්නේ සාමාන්‍යයෙන් නිතර දෙවේලේ දකින්න හම්බ වෙන චීප් හෙල්මට්ස් වල දකින්න හම්බ වෙන ලොක් එකක්. ඇත්තටම මේ ලොක් එක නෙමේ ගොඩක් ප්‍රීමියම් සේෆ්ටි පැත්තෙන් ගොඩක් හොඳ ලොක්ස් වල හෙල්මට් වල බලා ගන්න හම්බ වෙන්නේ. අර වටෙන් දාලා ටික් එක දාගන්න හෙල්මට් එක තමයි මේ හෙල්මට් ලොක් එක තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මේ ලොක් එක ඇත්තටම කාලයක් යනකොට පයින්න බලනවා. සේෆ්ටි එක පැත්ත සාපේක්ෂව ටිකක් අඩුයි. නමුත් එහෙම වෙන්න තියෙන ඉඩ අඩුයි. නමුත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි ගොඩක් AGV ෂෝයි වගේ ඒ වගේම රේසින් හෙල්මට්ස් වල අර ටික්ක දාන හෙල්මට් ලොක් එක එන්නේ. ඒකත් ඉතින් මේකේ සඳහන් කරන්න ඕනේ. හැබැයි ආෆ්ටර් මාකට් එකේ මොඩිෆිකේෂන් එකක් විදිහට අපිට අවශ්‍ය නම් ඒ ලොක් එකක් දාගන්න පුළුවන්කමක් තියෙනවා.
ඒ වගේම හෙල්මට් එකේ weight එක පැත්තට આવොත් කිලෝ 1යි ග්‍රෑම් 350ක් වගේ තමයි බර වෙන්නේ. K3 වගේ කාබන් හෙල්මට් වගේ නෙමෙයි ඇත්තටම මේක ඇත්තටම ප්ලාස්ටික් නේ. ප්ලාස්ටික් කියන්නේ කාබන් ෆයිබර් වලට වඩා බරෙන් අඩු මැටීරියල් එකක්. ඒ නිසා කිසිම විදියකින් ඒ වගේ හෙල්මට් එකක් පාවිච්චි කරලා මොකක් හරි ප්‍රශ්නයක් නිසා මේ වගේ හෙල්මට් එකක් යූස් කරන්න යනවා නම් ඔයාට බොහොම ඉක්මනට වෙනස තේරෙනවා. ඒ හැරුණාම ලංකාවේ තියෙන ඔය UP කෝ ජපානම් මනම් හෙල්මට් එකකින් මේ වගේ හෙල්මට් එකකට આવොත් නම් ඇත්තටම ඔයාට ලොකු වෙනසක් ප්‍රීමියම් ගතියක් දැනෙනවා හෙල්මට් එකේ. මේ අඩුපාඩුවක් කියන්නේ නැති තරම්. තව මේකේ කියන්න තියෙන්නේ මේ බයික් එකේට ගැලපෙන විදිහට හෙල්මට් එක තෝරගන්නවත් එක්ක ගොඩක් වෙලාට ඔයගොල්ලෝ ෂයින් හෙල්මට් එකකට හරි ස්ටිකර්ස් තියෙන අර Vega Bunny වගේ ඩිසයින් එකක එන හෙල්මට් එකකට යනවා නම් ගොඩක්ම හොඳයි. මොකද මේකේ මැට් ෆිනිෂින් එකකින් එනවා හෙල්මට් එක. මේ මැට් ෆිනිෂින් එන හෙල්මට් එක ෆින්ගර්ප්‍රින්ට්ස් වලට සහ මේ අනිත් පොඩි පැල්ලම් වලට ආවරණය නොවුනට ඉක්මනට හීරෙන්න බලනවා. හීරුනොත් ඒ පැල්ලම් ඉක්මනින් පෙනෙනවා මැට් නිසා. ඒ නිසා ඔයගොල්ලෝ මේ හෙල්මට් එකකින් තෝරගන්නවා නම් හොඳම ඔප්ෂන් එක තමයි මොකක් හරි ඩිසයින් එකක් එන හෙල්මට් එකකට යන එකක් හරි ෂයින් එකකට යන එක හරි මැට් එක ටිකක් හීරුනොත් පේන ගතිය වැඩි. මේ ෂයින් එකකට වගේ ගියොත් පොලිෂ් කරලා හරියේ සීරිච්ච ගතිය මග හරවා ගන්න පුළුවන්. ඕවරෝල් ගත්තාම රුපියල් 12000ට අඩුවෙන් වගේ මේ හෙල්මට් එක ගන්න පුළුවන් නම් ඉතාලම හොඳයි. සමහර තැන්වල මම දැකලා තියෙනවා රුපියල් 14500ට වගේත් යනවා. රුපියල් 12000ට අඩුවෙන් මේ හෙල්මට් එක ගන්න පුළුවන් ඉතාලම හොඳ හෙල්මට් එකක්. මේකත් එක්ක දැන් ලංකාවේ අපිට ස්ටඩ් සහ ස්ටීල් බර්ඩ් සහ තව හෙල්මට් වර්ග කිහිපයක් ඒ ප්‍රයිස් රේන්ජ් එකේ යනවා. නමුත් ඒ ගෙවන ගානට ඉන්දියාවේ නිෂ්පාදනය කරන ISI සහ ඩොට් සර්ටිෆයිඩ් හෙල්මට් එකක් විතර ඇත්තටම හොඳ හෙල්මට් එකක්. ලොන්ග් රයිඩ්ස් වලට ප්‍රශ්නයක් නැහැ. ඔළුවට අමාරුවක් නැහැ. එයාගම සේෆ්ටි පැත්තත් හොඳයි. 80ක් 90ක් විතර නිතර දෙවේලේ වෙන්න පුළුවන් ඇක්සිඩන්ට් වලින් ඔළුව පරිස්සම් කරගන්නවා. ඩිසයින් එක හොඳයි. අයි කැචි හෙල්මට් එකක්. පාරේ යනකොටවත් මේ හෙල්මට් එකක් දාලා යනකොට බලන ගතිය වැඩි. මොකද ළඟට මේකේ මැටීරියල්ස් වල සහ බිල්ඩ් ක්වොලිටි එකේ අඩුපාඩු පෙනුනට මේක බයික් එක රයිඩ් කරනකොට එහෙම ලොකුවට අඩුපාඩුවක් පේන්නේ නැහැ. ඒ ඔක්කොමත් එක්ක ඕවරෝල් ගත්තාම ගෙවන ගානට හොඳ හෙල්මට් එකක් කියලා කියන්න පුළුවන්. මේ වීඩියෝ එක කරන 2023 අගෝස්තු මාස වෙනකොට මගේ නිර්ණායක සහ මම ගලපලා තියෙන දේවල් එක්ක මේ හෙල්මට් එකේ වටිනාකම රුපියල් 12000 ඉක්මවා මිලට ගැනීම ඇත්තටම අපරාධේ. ඒ නිසා රුපියල් 12000 10000 අතර බජට් එකක් තියෙන කෙනෙක්ට ඉතාලම හොඳ ලුක් එකක් තියෙන, හොඳ ඩියුරබිලිටි එකක් තියෙන, හොඳ කම්ෆර්ටබල් සේෆ්ටි පැත්තෙන් ඉතාලම හොඳ තැනක තියෙන හෙල්මට් එකක් විදිහට මේ Vega Bolt හෙල්මට් එක පෙන්වලා දෙන්න පුළුවන්. අපි ඉස්සරහට ස්ටඩ් ඒ වගේම ස්ටීල් බර්ඩ් වගේ බජට් එකේ තියෙන තව හෙල්මට් ගැන කතා කරමු. ඒ වගේම තව ප්‍රීමියම් හෙල්මට්ස් අපි AGV Shoei වගේ හෙල්මට්ස් ගැනත් කතා කරමු. මොකද අපි දිගින් දිගටම බයික් ගැන කතා කරනවා. බයික් එක ගැන ගියර්ස් ගැන අපි කතා කරන්නෙම නැති තරම්. අපි ඉස්සරහට සේෆ්ටි ගියර්ස් වෙන හෙල්මට් ඒ වගේම ග්ලව්ස් සහ බයික් එක රයිඩ් කරනකොට ඕන වෙන සම්පූර්ණ සේෆ්ටි ගියර්ස් සම්බන්ධයෙන්ම විස්තරාත්මකව ඒ වගේම මේ මම ඩොට් සර්ටිෆිකේෂන් එක ගැන ඒ වගේම ස්නෙල් ඒ වගේම ගත්තොත් මේ ISI ඔය වගේ තත්ත්ව සාතික ගැන කතා කරා. මේ දේවල් ගැන වෙනමම කතා කරමු. ඉතින් next video ගැනකන් thank you very much. හෙල්මට් එක ගන්න ඉන්න කෙනෙක්ට මේ වීඩියෝ එක උපකාරයක් වුණා කියලා මම හිතනවා. මොකද ලංකාවේ මම මේ හෙල්මට් එක ගන්න රිසර්ච් කරනකොට ඇත්තටම ඉන්දියාවේ හින්දි භාෂාවෙන් කරපු වීඩියෝස් විතරයි තිබ්බේ. ඊට පස්සේ මගේ යාළුවෙක් SR එකේ රමිදු මාලකගේ පර්සනල් ඔපිනියන් එකත් අරගෙන තමයි මම මේ හෙල්මට් එක අරගත්තේ. ඉතින් ඒ වගේ යාළුවෙක්ගෙන් අහන්නවත් නැති වෙලාවට ඔයාලට මේ වීඩියෝ එක උපකාරයක් වෙයි කියලා මම හිතනවා. next video ගැනකන් thank you very much. Ride safe, stay safe.